Ralla, Weralata, Adarei, Kathawata, Godak, Adarei Karanawa, Godak Adaren Piligannawa, channel ekata. Ithin mama me video eken katha karanna idiriyata Babu beragatta hati gana, heli wena rahasak gana. Ithin video ekata yanna kalin adaraniya illimak karanna kemathi. E thamai video eka balala kutuhalayak athi una nam, awatath puluwan channel ekak subscribe karala math ekka sambandha wenna. E wageema like karanna, comment karanna, tawath nodanna yaluwekta danaganna share karanna. Ithin owa me wenakota dannawa. E thamai babu athuru dahan wela dan tika dawasak gatha wela. Kotinma kiyenawa nan nawatha wathawak babu enakan kathawa balana rasikayan pamanak nevey. Babuge gedara udawiya pawa balagena innawa kiyana eka kiyanna mone. ඉතින් බාබු කියන්නේ කාටවත් කරදරයක් නැතුව තමන්ගේ හොඳම යාළුවා සහෝදරයවන් යාළුවා එක්ක සතුටින් කාලය ගත කරපු කෙනෙක් විනෝදෙන් කාලය ගත කරපු කෙනෙක් ඒ වගේම අනුන්ගේ දුකකදී කාටත් කලින් උණු හදවතක් තිබ්බ අවංක කොල්ලෙක් තමයි බාබු කියලා කියන්නේ. ඉතින් දැන් බාබුට මේ දේ වුනේ ශිවා නිසා ඒ වගේම සුදු මැණික නිසා මේ දෙන්නට උදව් කරපු නිසා. අවංකවම කියනවා නම් ඔය සත්‍යගේ තාත්තගේ සල්ලි අරගෙන ඊට පස්සේ බාබු වෙනස් වෙලා තමන්ගේ යාළුවව පාව දුන්නේ නැහැ. ඉතින් ඒ කියන්නේ ඒ නිසා තමයි බාබුට ඔය සත්‍යගේ තාත්තා මේ තරම් කරදරයක් කරනකම් ඉවසීමෙන් බලාගෙන ඉන්න සිද්ධ වුණේ. ඉතින් කොහොම වුණත් ඔයා දන්නවා ජෝට් පහුගිය කාලෙ තිස්සෙම ශිවා එක්ක වගේම ඔය බාබු එක්කත් වරින් වර ප්‍රශ්න ඇති කරගත්තා. හැබැයි මේ මොන ප්‍රශ්න ඇති කරගත්තත් ඔයා දකින්න ඇති පහුගිය දවස් ටිකේම ඔය ජෝට් හිටියේ හරිම අවුලෙන්. ඒ වගේම තමයි ඔයා දකින්න ඇති අය ටිකක් බය වෙලා වගේ ගතියකුත් තිබුණා. ඉතින් ඒ විතරක් නෙමෙයි ෂර්ට් එකේ පවා ලේ තෙවෙල්ල තිබුණු කතාව අපි හොඳින්ම දැක්කා. ඉතින් කොහොම වුණත් මොකද්ද ඇත්තට මෙතන වෙන්නේ නැත්තේ? අනිත් එක දැන් බාබුගේ ජීවිතේ නැති වුණා නම් එහෙම අනිවාර්යයෙන්ම මේ වෙනකොටත් කතාවේ ඔය දේ අහුවෙන්න ඕනේ. හැබැයි මේ වෙනකොටත් අහුවෙලා නැහැ කියලා කියන්නේ නැවත වතාවක් බාබු රැල්ල වෙරළට ආදරේ කතාවට පැමිණනවා කියන එකට එතනින්ම ඉඟියක් අපි හැමෝටම ගන්න පුළුවන් වෙනවා. ඉතින් කොටින්ම කියනවා නම් ඉදිරියේදී අපිට මෙන්න මේ වගේ දෙයක් බලාපොරොත්තු වෙන්න හැකියාවක් පවතිනවා. ඒ කියන්නේ ජූට් තමයි ওই බාබුව බේරගෙන තියෙන්නේ. කොටින්ම කියනවා නම් අසාධ තත්ත්වයේ හිටපු ජූට්ව හොර රහසෙම ඩොක්ටර් කෙනෙක් ළඟට අරගෙන ගිහිල්ලා බෙහෙත් කරලා සංගවගෙන ඉන්න වෙන කවුරුවත් නෙමෙයි ජූට් කියන එක කියන්න ඕනේ. ඉතින් ජූට් ඕනේ තමන් වගේ අසන්න වෙලා ඉන්න කොල්ලෙක්ට උදව් කරන්න පමණයි. හැබැයි ජූට් මේ වෙනකොට තමන් බාබෝ බේරගත් එක වැරදි කියලා හිතනවා. හේතුව තමයි සත්‍යගේ තාත්තා තමනොත් මරයිද තමන්ටත් ගහයිද ඔන්න ඔය වගේ දේවල් යට හිතෙනවා. අන්නේ නිසයි මෙයා බය වෙලා ඉන්නේ. නමුත් ඉදිරියේදී අනිවාර්යෙන්ම ඔය ජූට් බේරගත් එක සහ ජූට් තියන් ඉන්න තැන ගැන අනිවාර්යෙන්ම හෙළි වෙනවා කියන දේ ඔයාට කියන්න ඕනේ. කොටින්ම කියනවා නම් අර වල කප්පු කෙනාත් එක්ක එකතු වෙලා මේ ජූට් කරපු වැඩේ හරි පුදුම සහගතයි. ඉතින් විශේෂයෙන්ම කිව්වොතින් මේ බොරුව දන්නේ ඒ වල කප්පු කෙනා සහ ජූට් පමණයි. ඉතින් මේ වෙලාවේ සත්‍යගේ තාත්තා මෙතනදී පරාද වෙන්නේ ජූට්ගේ හිත උණු උණු හින්දා.